මේ මාස කීපය තුල ඩෙංගු රෝගීන් 19000ක් මේ රටේ වාර්තා වෙලා තියෙනවා 20 දෙනෙක් මරණයට පත් වෙලා තියෙනවා ඩෙංගු රෝගය නිසා ඒ නිසා මේ තත්ත්වය වසංගතයක් ලෙස ඉදිරියේදී ඇති වෙන්නට ඉඩ තියෙනවා මදුරුවන්ට ඇඳිරි නීතිය දාන්න බෑ මදුරුවන් ඔබව කන එක නවත්ත ගන්න ඔබ එක පැත්තකින් කටයුතු කරන්න ඕනි අනිත් පැත්තේ මදුරුවන් බෝ වීම නවත්ත ගන්න ඔබ කටයුතු කරන්න ඕනි මේ ඩෙංගු ව්‍යසනය රටේ ජනතාව බේර ගැනීම COVID-19 බේරා ගැනීම වගේම වගකීම